Excuse me අක්කේ. කට්ට කාරගෙන. මේ වටයක් පදින්න දෙන්න බැරිද? ආ යන්න පුළුවන්. ඈ මං ආටිස්ට් කෙනෙක්. ඔයාගේ ආර්ට් එකක් අඳින්න පුළුවන් ඔයා ඔය ඉන්න විදිහටම හරිද? ඔයා දැන් මේකට නේද යන්නේ? ඔව් මං බයස්. මේකට යන්නේ? ආවේ ඔව්. කොහොමද ටයිම් තියනවද? ඒ කියන්නේ ඔයා මට දැම්මම ඒ කියන්නේ ඇඳලා දෙනවද? ඔව් ඇඳලා දෙනවා. දැන් දෙනවා. ගොඩක් වෙලා යනවද කොහොමද? හරි යන්න පුළුවන්. ඈ? අදිමු. අවුලක් නෑ. හරි thank you. X කෙනෙක් ඇඳලා තියෙනවා. නෑ නෑ එකයි කියලා කියමු එකයි. එක්ස් ඉතින් හරි අහිංසකයි හොඳයි. මමනේ ඉතින් මේ එක්ස්ට බෑ කියලා හස්බන්ඩ්ව මැරි කරේ ඒ හින්දා ඉතින් එක්ස් පව් ඉතින් හොඳයි ඉතින්. එක්ස් හරි. මැරි කරලා ඉන්න මිනිස්සුන්ගෙන් ඕව අහන්න එපා. ඔයාගේ සුන්දරත්වයේ රහස මොකද්ද? සන්ලයිට්. ඇත්තටම ගාන්නේ සන්ලයිට්. මූණට ගාන්නේ සන්ලයිට්, ඇඟට ගාන්නේ ලයිෆ් බොයි. කැමතිම සතා කූනා. මේ දරුවට පුළුවන්ද චමා? පුළුවන්ද? පොඩ පොඩ පුළුවන්. කියන්න බලන්න එහෙම. අනතවා නමයව නන්දෙස්කා හජිබි මස්තේ දෝසෝ යුරිස්කෝ. ඔනෙගයි ෂිමස්. මං හොඳට ලේට ඇති කරන්නේ ඉබ්බොයි ගෙබ්බොයි. අර ඉබ්බෝ ගෙම්බෝ සේරම ටික දැන් හරිම ලොකුයි. මගේ හිතේ දුකක් නෑ තාම එහෙමමයි. ඔය සල්ලි වලට ගන්නට බැරි සතුට මා ළඟයි. රාජමාලිගේ ඉන්න පරවියා මමයි. මේකෝ අනෙකුත් හරක්? ඔව්. අයියෝ. අනේ. වාව් ලස්සනයි. මං ආසාවෙන් හිටපු දෙයක්. ඉතින් මට අර අහම්බෙන් මේ හම්බුන වුණාම වාව්. වාව්. මොකද කියන්නේ? එල. මොකද පට්ට. පට්ට ආදලා. ඩාන් ගහනවා ඩීන් ගහනවා. අනේ අනේ මේ විලු නෙවෙයි අමාරු ලස්සනයි ආ.